ඉතින් ඔන්න අද අරගෙන ආවේ The Flash Season 5 8වෙනි එපිසෝඩ් එක. ඉතින් කලින් එපිසෝඩ් වල මතක ඇති ෆ්ලෑෂ් ටීම් එක හොයාගත්තා සිකේඩ කියන්නේ all in wired කියලා. ඉතින් අද කතාව එතෙන් සිට මගේ නම් බැරියන මම තමයි දැන් ජීවිතේ අතර ඉන්න වේගවත්ම කෙනා. පිටිත ලෝකෙට මම සාමාන්‍ය අපරාධ පරීක්ෂකයෙක්. ඒත් ස්ටාර් ලැබ් එකේ යාළුවොත් එකතු වෙලා මම අපරාධ වලට එරෙහිව සටන් කරනවා. අනාගතයෙන් ආපු මගේ දුව නෝරා වර්තමානයේ විනාශ කිරීමත් එක්ක හිතපොත් නැති කරදර ගොඩකට අපිට මුහුණ දෙන්නලා තියෙනවා. ඒත් ඉතින් ඒ හැම දෙයක්ම නවත්තන්න තරම් වේගවත් කෙනෙක් ඉන්නේ මම විතරයි. මම තමයි ෆ්ලෑෂ්. ඉතින් එපිසෝඩ් එක පටන් ගත්තමත් පෙන්නන්නේ අපේ රැල්ෆ් සහ ෂර්ලොක් වේල්ස් ගිහිල්ලා අපේ ඕලින් ඩොයව ෆලෝ කරන දර්ශනයක්. ඉතින් මේ වෙලාවේ කොහොම හරි එයාගේ ෆොටෝ එකක් හොරාට ගන්න අපේ ෂර්ලොක් වේල්ස් සහ රැල්ෆ් එනවා ස්ටාර් ලැබ් එකට. ඉතින් ඊට පස්සේ අපේ ඩිටෙක්ටිව්ස්ලා දෙන්න ෆ්ලෑෂ් ටීම් එකට පැහැදිලි කරනවා ඔලිවර් කියන්නේ මොන වගේ කෙනෙක්ද කියලා. ඒ වගේම එයා මේ බලන්න යන්නේ එයාගේ ඇත්තම දුව නන් නෙවෙයි. එයාගේ සහෝදරයාගේ දුවව. ඉතින් ඒ වගේම මෙයාලා කියනවා ග්‍රේස්ගේ දෙමාපියන්ව ඝාතනය කරෙත් මෙටා හියුමන් කෙනෙක් කියලා. ඉතින් ඒක තමයි මෙයා මෙටා හියුමන්ලත් එක්ක මෙච්චර තරහින් ඉන්න හේතුව. ඒ වගේම පසුගිය සති 3 පුරාවටම මේ ඕලින් ඩොය කියන කෙනා අපේ ග්‍රේස්ව බලන්නත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකට අපේ බැරි කියනවා කිසිම ගානකට ගන්න නැතුව හරි එහෙනම් අපි ගිහිල්ලා එයාව අල්ලගමු. ඉතින් එතකොට අපේ ෂර්ලොක් කියනවා බැරියර මම ඔයාගේ ධෛර්යය නාගය කරනවා. ඒ වුණාට සිකේරක ඩැකේක තියෙනකම් ඔයාට එයාගේ ළඟටවත් යන්න වෙන්නේ නැහැ. මොකද ඒකෙන් ඔයාගේ බලය අඩාල වෙනවා. ඉතින් ඒ කියන්නේ බැරිලට ඉස්සල්ලාම සිකේඩ වල්ල ගන්න ඕන නම් එයාගේ ඩැගේක විනාශ කරන්න වෙනවා. ඉතින් පැත්තකින් මේක අහගෙන අපේ නෝරටත් හොඳ අදහසක් එනවා. ඉතින් මේ වෙලාවේ නෝර කියන්නේ නම් අපි සිකේඩගේ ඩැකේකේ බලය තඩපණ කරන්න පුළුවන් විදිහේ ගැජට් එකක් හදමු කියලා. ඉතින් මෙයා මෙහෙම කිව්වට මේක හදන එක නම් එච්චර ලේසි නැහැ. මොකද මේකට හරියන විදිහේ ලෝහයක් හොයාගන්න පුළුවන් අපේ සෙවටාගේ සූට් එකෙන් විතරයි. ඉතින් ඔයාලට මතකෙත්නේ සෙවටා. ඒ වගේම ඒකට අවශ්‍ය ඩාර්ක් මැටර් ආරෝපණය කරන්න සූම් අපේ බැරිගේ ස්පීඩ් එක හොරකම් කරන්න යූස් කරපු ස්පීඩ් ෆෝස් ට්‍රාන්ස්මිටර් එකත් ඕන වෙනවා. ඉතින් ඒ වගේම ඒකට අවශ්‍ය ඩාර්ක් මැටර් ගන්නත් බැරිට එදා පාටිකල් ඇක්සලරේටර් එක උපුරපු දවසට යන්න වෙනවා. ඔව් ඉතින් ඒ කියන්නේ බැරිට මේ හැම දෙයක්ම හොයාගන්න ආයෙමත් අතීතයට ටයිම් ට්‍රැවල් කරන්න වෙනවා. ඒත් ඉතින් බැරි නම් මේ අදහසට එච්චර කැමති වෙන්නේ නැහැ. මොකද ඉතින් ඔයාලා දන්නවනේ ටයිම් ට්‍රැවල් කරන එක අපේ ටයිම් ලයින් එකට එච්චර හොඳ දෙයක් නන් නෙවෙයි. බැරිල කරන පොඩි අතපසුවීමකින් මුළු ටයිම් ලයින් එකම විනාශ වෙන්න උනත් පුළුවන්. ඒත් ඉතින් නෝරා කියන්නම් අපිට දැන් මේ අවශ්‍ය හැම දෙයක්ම ටයිම් ලයින් එකෙන් ඉවත් වෙච්ච දේවල්. ඒ කියන්නේ මේ කිසි දෙයක් ටයිම් ලයින් එකේ තවදුරටත් අඩංගු වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි මේ දේවල් ගත්තත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා නෝරා බැරිට කියනවා අපි දෙන්න අතීතයට ගිහින් මේ අවශ්‍ය දේවල් අරගෙනමු කියලා. ඉතින් මේ වෙලාවේ බැරි අපේ නෝරා නම් එයත් එක්ක එනවට කැමති වෙන්නේ නැහැ. මොකද එකපාරකුත් නෝරා ටයිම් ට්‍රැවල් කරපු නිසා ටයිම් ලයින් එකට ගොඩක් ලොකු වෙනසක් වෙලා තියෙනවා. ඉතින් ආයෙමත් එයාගේ වැරද්දක් කරොත් ලොකු විනාශයක් වෙන්න පුළුවන් නිසා. ඒත් ඉතින් අයිරිස් නම් කියන්නේ බැරි මෙයාට මේක කරන්න අවස්ථාවක් දෙන්න. මොකද මේ සම්පූර්ණ අදහසත් නෝරාගෙමයි. එයා මේ වෙලාවේ කිසි ප්‍රශ්නයක් ඇති කරගන්න එක නැහැ. මට ඒක විශ්වාසයි. ඉතින් මේ විදිහ අපි සිස්කොත් බැරි අතීතයට යන අවශ්‍ය වෙන දවස් ටික හොයාගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපේ කේට්ලන් සහ රැල්ෆ් යනවා බැරිට මේ ගැන පැහැදිලි කරන්න. ඉතින් ඒතකොට මේ වෙද්දි අපේ පැත්තකිරප් ෂර්ලොක් වේල්ස් තවත් අමුතුම් දෙයක් හොයාගෙන තියෙන්නේ. ඉතින් මෙයාට මේ වෙලාවේ සැක හිතලා තියෙනවා නෝරාගේ ජර්නල් එකේ තියෙන එක අමුතු කෝඩ් එකක්. මෙයා සිස්කෝෙන් අහනවා ඔයාට මේ කෝඩ් එක කියවන්න පුළුවන්ද කියලා. ඉතින් සිස්කෝ නම් කියන්නේ ඇයි ඔයා ගිහිල්ලා ඒක නෝරාගෙන්ම අහන්න නැත්තේ කියලා. ඉතින් මේ අතරේ අපේ බැරි සහ නෝරා ලෑස්ති වෙනවා අතීතයට ටයිම් ට්‍රැවල් කරන්න. මේ වෙලාවම අපේ සිස්කොත් බැරිට මේ වගේ වැදගත් අවස්ථාවක පාවිච්චි කරන්න හදලා තිබ්බ අලුත්ම සූට් එකකුත් දෙනවා. ඉතින් මේ සුපිරි සූට් එක ඇඳගෙන අපේ බැරි යනවා නෝරත් එක්ක අතීතයට. ඉතින් බැරි ඉස්සලාම යන්නේ සෙවටාත් එක්ක සටන සිදු වෙච්ච තැනට. ඉතින් මේ දෙන්න මේ වෙලාවේ හැංගිලා බලන් ඉන්නා හරි අවස්ථාව එනකම්. ඉතින් මේ වෙලාවම ඔයාට එහෙම හිතෙන දුවන්න බෑකොල්ලෝ කියලා කාලභූතයෙකුත් එනවා බැරිගේ පස්සෙන්. මොකද එයාලා ටයිම් ට්‍රැවල් කරපු නිසා. ඉතින් මේ කාලභූතය බැරිගේ පස්සෙන් පන්නන අතරේ අපේ නෝරට පුළුවන් වෙනවා සෙවටාගේ ඇඳුමෙන් කොටසක් කොහොම හරි අරගන්න. ඉතින් ඊළඟට මේ දෙන්න යන්නේ සූම් එදා බැරිගේ වේගය හොරකම් කරපු දවසට. ඉතින් මේ වෙලාවේ කේට්ලන් කියනවා ජේ ඔයාගේ පොඩි හරි මානුෂීය බවක් තියෙනවා නම් බැරිව අතාරින්න. මොකද ඔයාට අවශ්‍ය දේ දැන් ලැබුණා. ඉතින් මේ වෙලාවේ නෝරට ඉන්න තැනම ඉන්න කියලා
බැරී යනවා ස්පීඩ් පෝස්ට් ට්‍රාන්ස්මිටර් එක අරගෙන එන්න. ඉතින් මෙයාලා දැන් ඇවිල්ලා ඉන්නේ අතීතේටනේ. ඒ නිසා නෝරා මේ වෙලාවේ දකිනවා එදා බැරි පරාද වෙලා ඉන්නකොට අයිරිස් ඇවිල්ලා කොහොමද මෙයාගේ හිත හැදුවේ කියලා. ඉතින් මේ අතරේ අපේ හැරිසන් වෙල්ස් ඇවිල්ලා එකපාරටම ස්පීඩ් පෝස්ට් ට්‍රාන්ස්මිටර් එක හොය ඉන්න බැරිව දැක්කත් මේ වෙලාවේ බැරි නම් ප්‍රශ්නයක් නොවි කොහොම හරි මෙයා වැවා ගන්න සමත් වෙනවා. ඉතින් ඊට පස්සේ ට්‍රාන්ස්මිටර් එකත් අරගෙන එතනින් යන්න හදන නෝරා සහ බැරිව අහු වෙනවා අපේ සූම්ට. ඉතින් මේ වෙලාවේ සූමුත් බැරි සහ නෝරා පස්සෙන් ආවත් අවසානයේදී එයාලට කොහොම හරි පුළුවන් වෙනවා සූම්ව මග අරින්න. ඉතින් මෙයාලා කොහොම හරි සූම්ගෙන් බේරලා පැනගත්තත් අර ට්‍රාන්ස්මිටර් එක නම් බැරිගේ අතින් මේ වෙලාවේ කැඩලා යනවා. ඉතින් මේක හදන්න පුළුවන් නම් අපේ හැරිසන් වෙල්ස්ට විතරයි. හැරිසන් වෙල්ස් කිව්වේ අපේ රිවර්ස් ෆ්ලෑෂ්ට විතරයි. ඉතින් වැරදීමකින් හරි බැරිලත් මේ වෙලාවේ ඇවිල්ලා ඉන්නේ රිවර්ස් ෆ්ලෑෂ් ඉන්න ටයිම් ලයින් එකටමයි. ඉතින් කොහොම හරි අකමැත්තෙන් වුණත් අපේ බැරි යනවා රිවර්ස් ෆ්ලෑෂ්කින් මේක හදන්න උදව් ඉල්ලන්න. ඉතින් ඊළඟට අපේ බැරි සහ නෝරා එනවා රිවර්ස් ෆ්ලෑෂ් ඉන්න ස්ටාර් ලැබ් එකට. ඉතින් මේ වෙලාවේ රිවර්ස් ෆ්ලෑෂ් අහනවා බැරි ඇලන්. ඔයා මොන කාලෙන් ආපු බැරි ඇලන්ද? ඉතින් බැරි උත්තර දෙනවා මේ කාලට වැඩි නම් ගොඩක් පස්සෙන්. ඒත් එක්කම තෝන් අහනවා කවුද මේ වගේ අලුත් යාළුවා කියලා. ඉතින් මේ වෙලාවේ අපේ නෝරා නම් ගොඩක් බය වෙලා වගේ තමයි ඉන්නේ. ඉතින් බැරි කියනවා ඔයාට යා කවුරුණත් වැඩක් නැහැ කියලා. ඉතින් ඒත් එක්කම තෝන් දැනගන්නවා මේ බැරිගේ දුව නෝරා කියලා. ඉතින් ඒත් එක්කම තෝන් හොඳටම කලබල වෙනවා. මොකද අනාගතේ නම් බැරි මෙතනට එනවා කියන්නේ තෝන්ට ඒ වෙනකුණුත් එයාගේ ගෙදර නම් යන්න හම්බෙලා නැහැ. ඒ කියන්නේ එයා ඉන්න කාලයට. ඉතින් ඒත් එක්කම බැරි කියනවා ඔයා අපිට උදව් කරේ නැත්නම් ඔයාට කවදාවත් ගෙදර නම් යන්න වෙන්නේ නැහැ කියලා. ඉතින් මේ දෙන්නත් එක්ක ආයෙ මෙතන රණ්ඩු වෙන පටන් ගනිද්දි නෝරා කියනවා අපිට සිකේඩව නවත්තන්න ඔයාගේ උදව් ඕනි කියලා. ඉතින් මේ වෙලාවේ තෝන් එහෙම නැත්නම් රිවර්ස් ෆ්ලෑෂ් අල්ලගෙන හිටපු අතීතේ හිටපු අපේ බැරිට තව ටිකකින් සිහිය આવොත් මේ හැම දෙයක්ම වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා අකමැත්තෙන් වුණත් තෝන් බැරිට මේ කැඩුණු ට්‍රාන්ස්මිටර් එක ආයෙමත් හදලා දෙනවා. ඉතින් මියස්සේ රිවර්ස් ෆ්ලෑෂ් අපේ නෝරට කියනවා ඔයා දන්නවා දෙක දෙයක්. ඔයාගේ තාත්තා මට හදවතින්ම වෛර කරනවා. ඉතින් මේක හදලා ඉවරනත් එක්කම අපේ ඒ කාලේ ඉන්න බැරිට සිහිය එන්නයි හදන්නේ. ඉතින් ඊට පස්සේ අපේ බැරි මෙතන යනකොටම එයා දකින්න නැති විදිහට රිවර්ස් ෆ්ලෑෂ් අපේ නෝරට අතින් අමුතු සංඥාවක දෙයක් පෙන්නනවා. ඉතින් කොහොම හරි ඊළඟට බැරිලා ඉන්නේ එදා පාටිකල් ඇක්සලරේටර් එක පුපුරපු දවසට. ඉතින් මෙයාලා මේ වෙලාවේ කොහොම හරි කාටවත් නොදැනෙන්න ස්ටාර් ලැබ් එකට යන්න සමත් වෙනවා. ඉතින් මේ කොතනදිවත් මෙයාලා මෙයාගේ වේගය නම් පාවිච්චි කරන්නේ නැහැ. මොකද එහෙම වුණොත් ඒක රිවර්ස් ෆ්ලෑෂ්ට දැනෙන්න පුළුවන් නිසා. ඉතින් ඊළඟට පාටිකල් ඇක්සලරේටර් එක පුපුරවන්න ඔන්න මෙන්න තියෙද්දි හැරිසන් වෙල්ස්ට පොඩි අමුත්තක් දැනෙනවා. ඉතින් මේ වෙලාවේ අපේ බැරි සහ නෝරට නූලෙන් බේරෙන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ පාටිකල් ඇක්සලරේටර් එක පුපුරන්න ඔන්න මෙන්න අපේ බැරි ජිඩියන්ට කියනවා ජිඩියන් මේකට ඩාර්ක් මැටර් ආරෝපණය කරන්න කියලා. ඉතින් ඔයාලට මතක ඇති ජිඩියන් කියන්නේ රිවර්ස් ෆ්ලෑෂ්ගේ රහස් කාමරේ හිටපු අර කෘත්‍රිම බුද්ධිය. ඉතින් මේ අතරේ නෝරහනවා බැරිකින් ඇයිවා රිවර්ස් ෆ්ලෑෂ්ට මෙච්චරම වෛර කරන්න කියලා. ඉතින් බැරි මෙච්චර කාලයක් නෝරට නොකියපු කතාවක් මේ වෙලාවේ කියනවා. ඉතින් බැරි කියනවා රිවර්ස් ෆ්ලෑෂ් කියන මිනිමරුව තමයි මම අවුරුදු 11 දීම මගේ අම්මව මරලා දැම්මේ. ඒ වගේම මගේ තාත්තා අවුරුදු 15ක් හිරේ හිටියෙත් එයා නිසාමයි. ඉතින් ඇත්තටම බැරි නෝරා එයත් එක්ක ටයිම් ට්‍රැවල් කරනවට අකමැති උනේ නෝරා ටයිම් ලයින් එක විනාශ කරයි කියලාම නෙවෙයි. මොකද බැරි කැමති නැහැ එයාගේ අතීතේ සමහර දේවල් අපේ නෝරා දැනගන්නවට. ඉතින් මේ අතරේ පාටිකල් ඇක්සලරේටර් එක පුපුරලා ට්‍රාන්ස්මිටර් එකට අවශ්‍ය ඩාර්ක් මැටර් එකක් ආරෝපණය වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නනවා ෆ්ලෑෂ් සීසන් 1 එකේ පළවෙනිම එපිසෝඩ් එකේදී අපේ බැරිට එයාගේ බලය හම්බෙච්ච විදිහත්. ඉතින් ඊට පස්සේ බැරි යන්නේ ඒ දවසේම වර්තමානයේ ඕලින් බයිගේ දුව එහෙම නැත්නම් ග්‍රේස්ව නවත්තලා ඉන්න හොස්පිටල් එකට. ඉතින් මේ වෙලාවේ මෙතන තියෙන බිත්තියක අර ඩාර්ක් මැටර් ආරෝපණය කරපු ට්‍රාන්ස්මිටර් එකත් හංගන්න බැරි සමත් වෙනවා. ඉතින් ඊට පස්සේ මේ දෙන්නා ආයමත් එන්නේ වර්තමානයට. ඉතින් මෙයාලා මෙච්චර දෙයක් කරත් ලැබ් එකේ ෆ්ලෑෂ් ටීම් එකට මේ වෙලාව දැන්ලා තියෙන තප්පර ගානක් වගේ. ඉතින් ඊට පස්සේ අපේ බැරි යනවා සිකේඩා තමන්ගේ දුවව බලාගෙන ඉන්න හොස්පිටල් එක ළඟට. ඉතින් තමන්ගේ ඩැග් එකත් අරගෙන සිකේඩාත් එනවා පහලට. ඉතින් මේ වෙලාවේ සිකේඩා කියනවා හැම මෙටා හියුමන් කෙනෙක්ම අනිවාර්යෙන්ම මැරෙන්න ඕන. ඒකට මාත් ඇතුළත්.
තමුන්ලා හැම කෙනෙක්ම ඉවර කරාට පස්සේ මාත් අවසානට ඒ ගොඩට එකතු වෙනවා. ඉතින් මේත් එක්කම සිකේඩා තමන්ගේ ඩැග එක විසි කරනවා. ඉතින් මේක අවසානට කියලා වදින්න නම් බැරි අර ඩාර්ක් මැටර් ආරෝපණය කරපු ට්‍රාන්ස්මිටර් එක හංගපු බිත්තියේමයි. ඉතින් ඒ නිසා මේ ඩැග එකේ බලය අඩපණ වෙලා යනවා. ඉතින් මේකෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි අපේ සිකේරට හොඳටම තඩි බානවා. ඉතින් ඒත් එක්කම අපේ සිස්කෝ බ්‍රීච් එකක් ඕපන් කරලා සිකේඩාගේ ලයිට්නින් ඩැග එක අභ්‍යවකාශයට විසි කරලා දානවා. ඔව් ඉතින් සිකේඩා සෙල්නුත් ඉවරයිනේ. ඉවරයි කොට ඉවර නැහැ. ඒ කියන්නේ සිකේඩා තමන්ගේ සම්පූර්ණ බලය පාවිච්චි කරලා අභ්‍යවකාශ විසි කරපු ඩැග එක ආයෙමත් තමන් ළඟටම ගෙන්න ගන්නවා. ඉතින් එතකොටම මේ ෆ්ලෑෂ් ටීම් එකේ මෙටා පවර්සුත් නැති වෙලා යනවා. ඉතින් මේත් එක්කම ක්‍රියාත්මක වෙන ෂර්ලොක් වෙල්ස් සහ කේට්ලන් එතනට ආවත් එයාලටත් මුකුත් කරගන්නම් පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් සිකේඩා ෆ්ලෑෂ් ටීම් එක මරන්න යද්දි එකපාරටම එතනට එනවා අපේ කිලර් ෆ්‍රොස්ට්. ඔව් ඉතින් කිලර් ෆ්‍රොස්ට් කියන්නේ මෙටා හියුමන් කෙනෙක් නෙවෙයි. අපේ සිකේරට පුළුවන් මෙටා හියුමන්ස්ලගේ බලය අඩපණ කරන්න විතරයි. ඒත් ඉතින් කිලර් ෆ්‍රොස්ට් කියන්නේ අපේ කේට්ලන්ගේම ඇඟේ කොටසක්. ඉතින් කොහොම හරි අපේ කේට්ලන්ට පුළුවන් වෙනවා මේ වෙලාවේ සිකේරටත් පහර දීලා අපේ ෆ්ලෑෂ් ටීම් එක බේර ගන්න. ඉතින් ඊළඟට අපිට පෙන්නන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න අපේ ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් මේ වෙද්දි මෙයාලා හොයලා බලනවා ඕල් ඉන් වයර් එහෙම නැත්නම් සිකේඩා ඉන්නේ කොහෙද කියලා. ඒත් ඉතින් මේ වෙද්දි සිකේඩා නගරෙන් ගොඩක් ඈතට ගිහින්. ඒත් එක්කම රැල්ෆ් කියනවා එයා ගොඩ කාලයකට නම් නගරෙන් ඈත් වෙලා ඉන්න එකක් නැහැ. ඉක්මනටම තමන්ගේ දුව බලන්න ආපහු වෙයි. ඉතින් ඒ වෙද්දි අපි ලෑස්ති වෙලා ඉමු. ඉතින් ඊළඟට අපේ නෝරා යනවා ෂර්ලොක් වෙල්ස්ව හම්බෙන්න. ඉතින් නෝරා යනකොටම ෂර්ලොක් අහනවා ඔයා ආවේ මේ පොත හොයාගෙනද කියලා. ඉතින් ඒත් එක්කම ෂර්ලොක් කියනවා මට නම් පේන විදිහට මේ පොතේ සමහර සංකේතවල විශේෂයක් තියෙනවා. ඉතින් ඒත් එක්කම නෝරා නම් කියන්නේ එහෙම කිසි විශේෂයක් නෑ. ඕක සාමාන්‍ය ටයිම් ලැන්ග්වේජ් එකක් විතරයි. මොන දේ වෙනස් වුණත් ওই භාෂාව වෙනස් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා තමයි මම ඕක යූස් කරන්න කියලා. ඉතින් ෂර්ලොක් අහනවා එහෙමද? ඉතින් ඔයා මේ කොහෙන්ද ඉගෙන ගත්තේ? ඔය ස්පීඩ්ස්ට පාසලකින්ද කියලා. ඉතින් නෝරා නම් කියන්නේ නැහැ ඒක මම හදාගත්ත එකක්. ඉතින් ඒත් එක්කම අපේ අර රිවර්ස් ෆ්ලෑෂ් කියනවා වගේ ෂර්ලොක් වෙල්ස්ත් කියනවා ක්ලෙවර් ගර්ල්. ඉතින් ඊට පස්සේ නෝරා නම් එතන යනවා. ඒත් මේ වෙද්දි අපේ ෂර්ලොක් හොයාගෙන තියෙනවා ඒ නෝරාගේ පොතේ තිබුණ විශේෂ කෝඩ් එකෙන් මොකක්ද කියන්නේ කියලා. ඉතින් ඒකේ සඳහන් වෙන විදිහට නම් ඒකේ තියෙන්නේ ටයිම් ලයින් එක නම්‍යශීලී කියලා. ඉතින් නෝරා ඇත්තටම මේක සටහන් කරලා තියෙන්නේ. මොකක්ද යා මේකෙන් අදහස් කරන්නේ? ඉතින් නෝරා මේ මොකද්ද අපේ ෆ්ලෑෂ් ටීම් එකට සහ බැරිට හංගන්නේ. ඉතින් ඊළඟට පෙන්නන්නේ නෝරා ගිහින් අතීතේ ඉන්න නෝරාගේ ආච්චි සීයා එහෙම නැත්නම් අපේ බැරිගේ අම්මයි තාත්තයි දිහා බලාගෙන ඉන්නවා. ඉතින් ඒත් එක්ක මේ වෙලාවේ බැරිත් එනවා මෙතනට. ඉතින් බැරි කියනවා මං වෙන්න තියෙන දේ නවත්තන්න හැම දවසම උත්සාහ කරා. ඒත් ඒ දේ හරියන්නේ නැහැ. ඉතින් මේ බැරි කියන්නේ තමන්ගේ අම්මගේ මරණය ගැන. ඉතින් ඊට පස්සේ බැරි සහ නෝරා මෙතනින් යනවා. ඉතින් එපිසෝඩ් එක අවසානයේ අපිට පෙන්නන්නේ නෝරා ජිඩියන් ඉන්න රූම් එකට ඇවිත් එයාගේ ඩයරි එකේ සඳහන් කරපු දේක් ස්කෑන් කරලා ජිඩියන්ට කියනවා වෙනද යවන කෙනාටම මේ ටිකත් යවන්න කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නනවා නෝරා යනවා 2049ට. ඉතින් මේ වෙලාවේ සිරගයක් වගේ තැනක ඇතුළේ ඉඳන් නෝරා යවපු මැසේජ් එක බල බල ඉන්න මිනිස්සෙක් හම්බෙන්න තමයි නෝරා යන්නේ. නෝරා කියනවා මටවත් එක කතා කරන්න ඕනේ කියලා. ඉතින් නෝරාගේ පැත්ත හැරෙන ගමන් මේ මිනිස්සෙත් කියනවා අනිවාර්යෙන් අපිට කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා කියලා. ඉතින් මේ මිනිස්සෙන වෙන කවුරුවත් නෙවෙයි. මේ තමයි ඉයර්බෝඩ් ටෝන්. එහෙම නැත්නම් රිවර්ස් ෆ්ලෑෂ්. ඉතින් ඊට පස්සේ අවසානම පෙන්නන්නේ Earth 90 ගේ සිදුවෙන සිදුවීමක්. ඉතින් මේ වෙලාවේ අමුතු පොතක් වගේ දෙයක් අතේ තියන් ඉන්න මිනිස්සෙක් මේ පෘථිවියේ ෆ්ලෑෂ්ට කියනවා ඔයා පරාදයි කියලා. ඉතින් මේ ලෝක ෆ්ලෑෂ් අහනවා ඔයායි මෙහෙම කරන්න කියලා. ඉතින් ඒත් එක්කම උත්තර දෙන මේ මිනිස්සයා නම් කියන්නේ ඔයාමයි මේ දේ කරගත්තේ කියලා. ඉතින් මේ මිනිස්සයා අර පොත විවෘත කරනවත් එක්කම මේ ලෝක ෆ්ලෑෂ් එතනින් කොහොම හරි පැනලා යනවා. ඉතින් ඒත් එක්කම 8 වෙනි එපිසෝඩ් එකත් ඉවර වෙනවා. ඉතින් අතන ඊළඟට මේ මොකද්ද වෙන්නේ යන්නේ? ඒක ඉතින් බලන්න වෙන්නේ ඊළඟ එපිසෝඩ් එකෙන් තමයි. එහෙනම් ඉතින් ඊළඟ එපිසෝඩ් එකේ ඉක්මනට හම්බෙමු.